ඩුබායි රටේ ඉඳලා සල්ලි හොඳට හම්බ කරලා හම්බ කරපු සල්ලි මා ළඟයි. හරි ලස්සන පොඩි ගෙයක් හදලා ටීවී රේඩියෝ දාලා හම්බ කරපු සල්ලි මා ළඟයි. මගේ අතේ මිටේ සතේ නැතිව ඉල්ල ගන්න කෙනෙක් නැතිව හිතේ අමාරුවෙන් හිටියේ මම. එන්නේ ඩුබායි රටේ ඉඳලා සල්ලි හොඳට හම්බ කරලා හම්බ කරපු සල්ලි මා ළඟයි. ඉරන්දතිය මට කැමැත්ත දුන්නේ නැහැ. අම්මා තාත්තලා මූණ බැලුවේ නැහැ. ඉරන්දතිය මට කැමැත්ත දුන්නේ නැහැ. අම්මා තාත්තලා මූණ බැලුවේ නැහැ. දැන් නම් හොයනවා දුක සැප අහනවා මොකද්ද.